අයිබෝන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ Ayesh Academy YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක එකතනක්වත් පොඩ්ඩක්වත් skip කරන්න එපා. මොකද ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් airdrop කරනවා. ඉතින් මේ වගේ airdrop එකක් ඔයගොල්ලන්ට හම්බෙලා නැතුව ඇති. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනි පස්සේ කරන්නම් කියලා කල් දාන්න එපා. මොකද තවත් දවස් දෙකක ප්‍රමාණයක් විතර අපිට මේකේ free ගන්න හැකියාවක් තියෙනවා. මොකද අපිට මේකේ free sign up වෙනාට එහෙම නැත්නම් අපි මේකේ ගොඩක් වැඩගත් කරන්න නැහැ. උනාට වීඩියෝ skip කරන්න එපා. ගොඩක් වැදගත් දේවල් කියන්න තියෙනවා. ඉතින් ඒක නිසා අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. ඒ වගේම මේකේ ඩොලර් 10ක් දෙනවා අපි sign up bonus එක. ඉතින් අපිට ඒක දවස් දෙකකින් withdraw කරගන්න පුළුවන්. ඒ වගේම අපිට affiliate program එකේ එහෙම නැත්නම් referral මාර්ගෙන් අපිට මේක earn කරගන්න පුළුවන්. මේ දවස් දෙක ඇතුළත ඔයගොල්ලන්ට පුළුවන් referral කරලා ඔයගොල්ලන්ට හොඳ earning එකකට යන්න facet pay එකට. එතකොට ඔයගොල්ලෝගේ තියෙන wallet වලට ඔයගොල්ලෝ පොඩි ගණන් වලින් එකතු කරනවා නම් මෙන්න ඔයගොල්ලන්ට සුපිරිම airdrop එකක් හම්බෙලා තිනවා. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් අපි යන් අද අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට තාමත් අලුත් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම මෙහා පැත්තේ මතුවෙන notification all button එක click කරලා ඒක all කරලා තියාගත්තොත් විතරයි මම දාන වීඩියෝ එක notification එක මාර්ගෙන් ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ channel එකට ඇවිල්ලා videos වලට ගිහලා බැලුවොත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන දේවල් ගෙනල්ලා තියෙනවා. මොකද ඔයගොල්ලන්ට අර crypto tab browser කියන application එක ගොඩක් වැදගත් වුණා. ගොඩක් දෙනෙක් හොඳ ඉන්න එකට ආවා. ඉතින් අපි මේ දේවල් ගැන කතා කරන්නේ නැතුව අද ගිහිල්ලා බලමු site එක මොකද්ද කියන්නේ මේ site එක මොකද්ද මේකේ වැදගත්කම කියලා. ඉතින් මේ site එකේ link එක මම පල්ලෙහා description එකේ pin කරලා දාලා තිනවා. එහෙම නැත්නම් comment section එකේ pin කරලා දාලා තිනවා. ඔයගොල්ලන්ට පුළුවන් description එකේ හෝ comment section එකේ පොඩ්ඩක් බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඒ දෙකෙන් එකක ඔයගොල්ලන්ට මම ඒ link එක දාලා තිනවා today site link කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒක click කරලා මෙන්න මේ site එකට එන්න. ඉතින් මේ site එකට ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ token එක මේක අපිට token එක SOC Salon Classic කියන SOC කියන එක. ඉතින් මෙන්න මේ site එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට පල්ලට යන ඔයගොල්ලෝ එන්නේ මේ වගේ interface එකකට නෙමෙයි. ඉස්සල්ලාම ඔයගොල්ලෝ එන්නේ පොඩි interface එකකට. මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට පොඩි බාරයක් එක්ක ඔයගොල්ලන්ට තියෙනවා BNB smart chain. ඔයගොල්ලන්ට මේකට අවශ්‍ය වෙනවා trust wallet එකක්. ඉතින් මේ trust wallet එක ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ගාව තියෙනවා. නැත්තම් දැම්ම හදාගන්න මේ token එක ඉක්මනටම අරන් තියාගන්න. මොකද මේ token එක ගොඩක් හොඳ token එකක්. ඒ වගේම ගොඩක් ලොකු price එකක් දෙනවා අපිට. ඉතින් free දෙන එක අපි ඉක්මනටම අරන් තියාගමු. ඉතින් මේක trust wallet එකක් ඕන නැහැ. ඉතින් trust wallet එකට ගිහලා ඔයගොල්ලෝ දන්නවා BNB smart chain wallet address එක ඔයගොල්ලෝ copy කරගන්න. copy කරගෙන ආවට පස්සේ මට දැන් මේකේ log out වෙන්න විදියක් නැහැ. log out වෙන්න විදියක් නැහැ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ මම මෙතන කියලා දෙන්න. මේ වගේ චූටි box එකක ඔයගොල්ලන්ට එනවා BNB smart chain ඔයගොල්ලන්ට wallet address එක දෙන්න. ඉතින් මේ wallet address එක දීලා ඔයගොල්ලන්ට පල්ලෙන් තියෙන මෙන්න මේ හරියෙන් වගේ connect කරන්න. ඒ connect කරාට පස්සේ ඔයගොල්ලෝ එන්නේ මෙන්න මේ වගේ interface එකකට. මම ඔයගොල්ලන්ට කියලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ interface එකකින් ඔයගොල්ලන්ට පේන SOC කියන coin එකෙන් ඔයගොල්ලන්ට token එකෙන් 200ක් දීලා තියෙනවා. ඒ 200 වටිනාකම බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා මෙතන ඩොලර් 10ක ප්‍රමාණයක් එනවා ඒකේ වටිනාකම. ඉතින් මගේ referral නැහැ 0. ඉතින් මෙන්න මේ කියන අපිට sign up bonus එක SOC කියන coin එකෙන් 200ක් දෙනවා අපිට ඩොලර් 10ක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ refer කරලා ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මේකේ ඔයගොල්ලෝගේ earning එකත් එක්ක අනුව ඔයගොල්ලන්ට කොච්චර earn එකකට එන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම මේගොල්ලෝගේ Telegram channel එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක විශ්වාස නැත්නම් මේකට join වෙලා ඔයගොල්ලෝ referral link එක share කරන්න. මොකද අතෑලා දාන්න එපා. නිකන් හම්බෙන දේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් Telegram channel එකේ ඒගොල්ලෝ check කරලා බලන්න මේක බොරුවක්ද ඇත්තක්ද කියලා. ඉතින් මෙන්න මේ වගේ interface එකකට එනවා ඔයගොල්ලෝ. ඕනට වෙනවා enter amount to buy BNB. ඔයගොල්ලන්ට මේක BNB වලින් buy කරන්නත් හැකියාව තියෙනවා. මෙතන මේ 0.01 කියන්නේ මෙන්න මේ කියන token ප්‍රමාණය වෙලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට referral link එක මෙතන තියෙන referral link කියලා ඔයගොල්ලන්ට referral link එක මෙතනින් copy කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කියලා තියෙනවා මෙතන ඔයගොල්ලන්ට SOC කියන coin එකෙන් token එකෙන් එක referral කෙනෙක්ට 200ක ප්‍රමාණයක් හම්බ වෙනවා කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට withdraw කියන option එක වෙනවා නම් මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා පොඩියට balance කියන එකට පල්ලේ withdraw කියන option එක දෙනවා. ඔයගොල්ලෝ දෙන්නේ කොහොමද මේ withdraw කියන option එක. ඉතින් මේ withdraw කියන option එක click කරගත්තොත් ඔයගොල්ලන්ට පේනවා minimum balance එක තියෙන්න ඕනේ මේකේ අපිට SOC කියන එකෙන් 20000ක්. ඉතින් වීඩියෝ එක skip කරලා වීඩියෝ එක අතහැරලා දාලා යන්න එපා. මේ minimum ගාන තියෙන්නේ ඔයගොල්ලන්ට මේගොල්ලෝ end date එකක් දීලා තිනවා. ඒ කියන්නේ මේගොල්ලෝ තව දවස් දෙකයි මේක free දෙනවා කියලා තියෙන්නේ. ඒගොල්ලෝ automaticallyම මේක ඒගොල්ලෝගේ date එක ඉවරුනාට පස්සේ අපිට automaticallyම අපේ මේ මෙතන තියෙන balance එක send කරනවා. ඔයගොල්ලන්ට මේක ඊටත් ඉස්සෙල්ලා ගන්න ඕන නම් මෙතන minimum ගානක් ඒගොල්ලෝ දීලා තිනවා. ඒගොල්ලෝ අපිට send කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මේක withdraw කරගන්න ඕන නම් අනිවාර්යෙන් මෙතන SOC කියන token එකෙන් 20000ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒක ඔයගොල්ලෝගේ වැඩ කරගෙන විදිහත් එක්ක. ඉතින් ඊගාවට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ
වැදගත් කරුණු ටිකක් මෙන්න මේ රෝඩ් මැප් කියන එක තියෙනවා. ඔයගොල්ලන්ට මේකේ මේ ටෝකන් එකේ මේ ටෝකන් එකේ ඔයගොල්ලන්ට contract address එකක් තියෙනවා. ඉතින් මේ contract address එක ගන්න විදිය මෙන්න මෙතනින් බලා ගන්න. ඔයගොල්ලෝ මේ road map කියන එකට යන්න. මෙන්න මේ road map කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ page එක load වෙලා මෙන්න මේ page එක load වෙලා යාළුවනේ මෙන්න මේ වගේ interface එකක් ඉන්නවා. මෙන්න මේ තියෙන සලන් classic SOC මෙන්න මේගොල්ලෝගේ මේ තියෙන ජූලි අගෝස්තු මෙන්න මේ විදිහට මේගොල්ලෝගේ තියෙනවා. මේ විදිහට පල්ලට යන්න උඩට යන්න. උඩට ගියාම ඔයගොල්ලන්ට පේනවා මේකේ end date එක පෙන්නන්නම් මම. මේ තව දවස් 2යි තියෙන. තව දවස් 2යි මම මේ වීඩියෝ එක හදන වෙලාවේ තව දවස් 2යි පැය 9යි තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දවස් 2ක් ඇතුළත මොකද මම තව පැය 9ක් යන ඉස්සලා මගේ වීඩියෝ එක ඔයගොල්ලන්ට YouTube එකේ බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඉක්මනටම වීඩියෝ එක දැක්ක කෙනෙක් ඔයගොල්ලෝ බැලුවා නම් මේක තවත් වීඩියෝ එක ඔයගොල්ලෝ ෂෙයා කරන්න යාළුවන්ට. එහෙම නැත්නම් ඔයගොල්ලෝ වීඩියෝ එක බලලා වීඩියෝ එක ෂෙයා කරන්න බැයි නම් link එක හරි ඔයගොල්ලෝගේ referral link එක හරි ෂෙයා කරගෙන ඉක්මනට මේක එකතු කරගන්න. ඉතින් තව දවස් 2යි පැය 9යි මිනිත්තු 10ක ප්‍රමාණයක් තියෙන්නේ මම මේ වීඩියෝ එක හදන වෙලාවට. ඉතින් මේ විදිහට බලලා ඔයගොල්ලන්ට මේකේ විස්තර බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට උඩට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ දැන් contract address එක ගන්න කොහොමද කියලා පෙන්නන්නම්. මෙන්න මේ contract address කියන එක ඔයගොල්ලෝ click කරගන්න. ඔයගොල්ලන්ට මම contract address එක description එකේවත් comment section එකේවත් pin කරලා දාලා තිබ්බට ඔයගොල්ලන්ට ඒක copy කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් site එකෙන් මේක ලබා ගන්න. ඔයගොල්ලන්ට තියෙන මෙන්න මෙතන තියෙන මෙන්න මේ contract address කියන එක click කරගන්න. එතකොට ඔයගොල්ලෝ වෙනම page එකකට මෙන්න මේ විදිහට යනවා. BSC scan කියන එකට යනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා profile summary කියන එකේ මෙන්න මෙතන contract කියලා දිනවා. මෙන්න මේ contract address එක මේ තියෙන්නේ. මෙන්න මේකේ මේ ඔයගොල්ලෝ මෙන්න මේ අන්තිම හරිය මෙන්න මේ විදිහට මෙන්න මෙතන මම page එක load වෙනවා යාළුවනේ. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ මගේ මේ මෙන්න මේ ඉතාලිය යන තැන මෙන්න මෙතන මේ ඔයගොල්ලන්ට copy address මෙතනින් copy කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මේක මෙන්න මේ විදිහට copy කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මෙන්න මේ copy address කියන එක ඔයගොල්ලෝ click කරගන්න. click කරගත්තට පස්සේ මේක copy වෙනවා. copy වුණාට පස්සේ ඔයගොල්ලෝ යන්න ඔයගොල්ලෝගේ trust wallet එකට. trust wallet එකට ගිහලා හොඳට අහගන්න. trust wallet එකට ගිහිල්ලා ඔයගොල්ලෝ උඩ ඉරි කැලේ තුනක් තියෙනවා. අපි token එක search කරගන්න තැන token එක search කරගන්න. එතකොට මේ token එක එන්නේ නැහැ. ඉතින් වීඩියෝ එක skip කරන්න එපා. token එක ආවේ නැතුණාට පස්සේ අපිට එන්නේ ඉස්සෙල්ලාම add to custom token කියලා. ඉතින් මේ add custom token කියන එක ඔයගොල්ලෝ click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා token එකක් add කරගන්න විදිය. දන්නේ නැති කෙනෙක් හොඳට අහගන්න. මට මේක පෙන්වන්න හිතෙන්නේ නැහැ. මම මොකද PC එකේ ඉන්න නිසා. ඔයගොල්ලන්ට පුළුවන් add custom token කියන click කරගත්තට පස්සේ උඩින් එනවා box එකක්. ඊට උඩින් එනවා යාළුවනේ හොඳට අහගන්න. Ethereum වෙලා ඔයගොල්ලෝගේ සිලෙක්ට් කරගන්න එනවා. ඔයගොල්ලෝගේ coin එක සිලෙක්ට් කරගන්න එනවා. ඉතින් එතන Ethereum කියලා වැල්ලා ඇත්තේ. ඒ Ethereum කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරගෙන smart chain කියන එකට දාගන්න. smart chain කියන එකට දාගෙන ඔයගොල්ලෝ පල්ලේ තියෙන box එකේ paste කරන්න තියෙන තැන ඔයගොල්ලෝ මේ copy කරගත්ත address එක paste කරගෙන ඊට පස්සේ ඊට එහා පැත්තෙන් තියෙනවා තව paste කියලා එකක්. අන්නේ paste කියන එකත් ක්ලික් කරගන්න. ඒතර paste කියන එක ක්ලික් කරගත්තාට පස්සේ automaticallyම ඔයගොල්ලෝගේ ඒ box එක fill වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ fill වුණාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන එක done කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ආපහු මුලට ඇවිල්ලා ඔයගොල්ලෝගේ token list එකේ යටටම ගියාට පස්සේ ඔයගොල්ලෝගේ token එකේ SOC කියන token එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ විදිහට මම token එක add කරගන්නේ. ඉතින් ගොඩක් වටින token එකක් වෙනවා මේක. ඉතින් ඒක නිසා ඉක්මනින්ම මේ token එක අරන් තියාගන්න. මොකද මේකේ price එකත් ගොඩක් වැඩි. ඔයගොල්ලෝ දැක්කා token 200කට ඔයගොල්ලන්ට $10ක ප්‍රමාණයක් දෙනවා. ඉතින් අපි ආපහු මුලට යන්. ඉතින් යාළුවනේ token එක අනිවාර්යෙන් ගන්න. වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යෙන් token එක අරන් තියාගන්න. විනාඩි 8ක් යනවා විනාඩි 10ක් යනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවා නම් ඔයගොල්ලන්ට හොඳ earning එකකට එන්න පුළුවන්. ඔයගොල්ලෝ Telegram channel එකේ link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේගොල්ලෝගේ Telegram channel එකට join වෙලා බලන්න මේක ඇත්තද බොරුවක්ද කියලා. ඉතින් නිකන් දෙන දේ නිසා ඔයගොල්ලෝ අරන් තියාගන්න. එහෙම නැත්නම් මේක කරලා තියාගන්න. referral කරන්න ඔයගොල්ලෝ ඇති වෙනකන් ඔයගොල්ලන්ට හම්බෙනවා referral කෙනෙක්ගෙන් මෙතන කියලා තියෙන විදිහට SOC කියන coin token එකෙන් 200ක ප්‍රමාණයක්. ඉතින් ඔයගොල්ලෝ referral 100ක් හදාගත්තත් ඔයගොල්ලන්ට ලේසියෙන් හොඳ income එකකට එන්න පුළුවන්. මොකද මේකේ අපිට මෙතන දැම්ම අපිට මේගොල්ලොන්ගේ end date එක ඉවර වෙන්න ඉස්සලා මේගොල්ලොන්ගේ දවස් දෙක ඉවර වෙන්න ඉස්සලා අපි මේක withdraw කරන්න යනවා නම් ඔයගොල්ලන්ට පේනවා 20000ක ප්‍රමාණයක් ඕනේ. ඉතින් ඔයගොල්ලොන්ගේ වැඩ කරගෙන යන විදියත් එක්ක ඔයගොල්ලන්ට පුළුවන් මේක withdraw කරන්න. නැත්නම් මේක hold කරලා තියාගෙන withdraw කරන්න. ඉතින් තව මේකේ තියෙනවා මෙන්න මේ staking කියන එක. ඔයගොල්ලන්ට මේක ඇතුලේ තියාගත්තොත් ගොඩක් වාසිත් වෙයි කියලා මම හිතනවා. මොකද මේකේ 2021 දෙසැම්බර් 4 වෙනිදා ඔයගොල්ලන්ට පුළුවන් මේක ස්ටේක් වෙන්න දාන්න. එහෙම නැත්නම් මේක ආයෝජනය වෙන්න දාන්න. පතල් ගැනීම කියන Bitcoin. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ පොලියට දීමක් වගේ කරන්න මේ සයිට් එක ඇතුළේදීම ඔයගොල්ලන්ට මේක ස්ටේක් ඉන්න වෙනවා. ඉතින් මෙන්න මෙතන Airdrop තියෙනවා, join now කියලා තියෙනවා. මෙතන මේ ඔයගොල්ලන්ට භාෂාවල් දීලා තියෙනවා. මෙතන language ගොඩක් දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තමන් කැමති පිටරටකින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ language එක වෙනස් කරගන්න. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට දැනගත්ත ගමන් වීඩියෝ එක ගෙනාවා. තව දවස් 2යි තියෙන්නේ. ඔයගොල්ලන්ට කොහොමත් ඒ පැය 9ේදී
දස් දෙක පැනමේ තින ඉතින් වීඩියක පබ්ලිෂ් න වීඩියක පබ්ලිෂ්නකට උගුලුන්ට ගොඩක් කාලේ දෙලා ඇති තික නිසා අනිවාරෙන් වීඩියක දැක් ගම උගුල මේදේ කරගන්න වගේම ක්‍රිප්ට කරන්සි අපි සෙල් කරන ගුලට පුළුවන් ක්‍රිප්ට කරන්සි සාධනින් තිරීද ඔගුලන්ට බයිකිරීමට හැකියාවතිනවා ඉති ඒක නිසා එකට මගේ වත්සප් කටක් නම්බගත්ම ඩිස්ක්‍රප්ෂන එක දාලා තියෙන උගලන්ට ඉතිං අනිවාරෙන් චනල ඇත එකතු වෙලා ඉන්න බෙල්ලයිගන්න අනිවාරෙන් ඕල් කල තියාගත් ඔගුල ළඟටම වීඩියෝ නොටිෆිකේෂන් මාර්ගෙන් ගෙන හැකියවතින අපි අලුත් වීඩියෝ හම්බෙනක ඔයාලා හැමෝටම සුබම් සුබ දවසක්